හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ Satoshi app එක ගැන. ඉතින් මේකේ අප්ඩේට් එකක් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. app එක අප්ඩේට් කරලා නැත්නම් අප්ඩේට් කරගන්න. මේකේ ඇවිල්ලා තියෙන withdraw අප්ඩේට් එක withdraw කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ ලයික් කරන්න. නොදන්න යාළුවන්ටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද නොදන්න යාළුවෝ ගොඩක් ඇති. හරි. ඉතින් මේක ගොඩක් එක්ස්චේන්ජ් වල ලිස්ට් ඉදිරියේදී මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් හොබි එකේ ඒ වගේම OKX එකේ තව ගොඩක් එක්ස්චේන්ජ් වල මේක අනිවාර්යයෙන් ලිස්ට් වෙනවා Maxi එකේ Bybit එකේ ඔය වගේ එක්ස්චේන්ජ් වල අනිවාර්යයෙන් මේක ලිස්ට් වෙනවා සමහර ඒ වගේ මේක ඩිපොසිට් කරන්න එහෙම අපිට දීලා තියෙනවා ඉතින් අපි බලමු මෙන්න මේක මෙයාලා සඳහන් කරලා තියෙනවා ඔයාලට දැන් withdraw address එක මේකට ලබා දෙන්න පුළුවන් කියලා. එතකොට මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා කොහොමද මෙයාලගේ main net එකක් තියෙනවා අන්න ඒක කොහොමද add කරගන්න කියලා මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා. මෙතන screenshot වල ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක add කරගන්න පුළුවන්. මම add කරගන්න විදිය සරලව කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. හරි ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ Play Store එකට ගිහිල්ලා මෙන්න මෙතන app එක search කරන්න Satoshi කියලා. එතකොට search කරලා මෙන්න මෙතන update එකක් තියෙනවද බලන්න. update එකක් තියෙනවා නම් එතන update කරගන්න අනිවාර්යෙන්. සමහර අයගේ මෙන්න මෙතනට update එක එන්නේ නැහැ. සමහර phone වලට ගොඩක් පරක් වෙලා ටිකක් පරක් වෙලා තමයි update එන්නේ. ඒක නිසා ඔයාලට app එකට යන්න පුළුවන් ඉස්සෙල්ලාම එහෙම update නැත්තම් මෙන්න මෙතන app එකට ඇවිල්ලා මෙන්න මේ මී කියන එකට යන්න මේ කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන hello කියලා තියෙනවා මෙතන ඊතාලියක් තියෙනවා අන්න එකකින් හරි නැත්නම් මෙන්න මෙතන personal setting කියලා තියෙනවා ඒකෙන් ගිහිල්ලා හරි තමයි ඔයාලට මෙන්න මෙතන අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා මෙතන අපේ country එක select කරගන්න. එහෙම ඔයාලගේ මෙතන නැත්නම් ඔයාලට මේක මෙතනින්ම අප්ඩේට් කරගන්නත් පුළුවන්. මෙන්න මෙතන downloads කියලා එකක් තියෙනවා අන්න ඒකට යන්න ඒකට ගිහිල්ලා මෙන්න මෙතන මෙයාලගේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මෙන්න මෙතන copy URL කියන එකෙන් වෙබ්සයිට් එකට යන්න පුළුවන්. එතන copy කරගෙන address එක copy කරගෙන මෙන්න මෙතන browser එකකින් search කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන Google Play එකෙන් හරි ඒක වෙන්නන්නේ නැත්නම් මෙන්න මෙතන APK එකක් download කරගෙන app එක update කරගන්න පුළුවන්. ඒක download කරගෙන install කරගෙන. හරිද? ඊට පස්සේ ඔයාලට අර විදියට app එකට ගිහිල්ලා බලන්න. ඊට පස්සේ ඔයාලට අප්ඩේට් එක පෙන්නයි. මගේ නම් මේ විදියට APK එක download කරගන්න ඕන වෙන්නේ නැහැ. Play Store එකේම අප්ඩේට් එක කරගන්න පුළුවන් වුණා. එතකොට ඔයාලා ඊට පස්සේ මේ මී කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් හරි නැත්නම් මෙතනින් හරි යන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයාලට මෙතන country එක select කරගන්න පුළුවන්. මම ඒක දැන් select කරලා තියෙන්නේ. මෙතන ශ්‍රී ලංකා කියලා තෝරලා confirm දෙන්නයි තියෙන්නේ. එතකොට මම ඒක screenshot වලින් උත් පෙන්නනවා. අපේ group එකේත් මම දැම්මා. Telegram group එකේ. හරි මෙන්න මෙතන මම දාලා තියෙනවා ඔයාලට මෙන්න මේ විදියට මේක ඇඩ් කරගන්න විදිය මෙන්න මෙතනින් දාලා තියෙනවා මේකේ මම අප්ඩේට් එකක් දීලා තියෙනවා Telegram channel එකේ අපේ ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ගිහිල්ලා තමයි ඔයාලට මේක කරගන්න තියෙන මෙන්න මෙතන country එක තෝරගන්න ඕන මෙන්න මෙතන උඩම තියෙන country එක ශ්‍රී ලංකා කියලා ඒක select කරලා මෙන්න මෙතනින් confirm දෙන්නයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදියට හරියක් වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන link withdraw address කියන එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ කෝ කියන එකට ගියාට පස්සේ. හරි. දැන් අපි app එකට යමු. ඉතින් ඔයාලා මේ වගේම එකක් project එකක් තමයි PI coin එක කියන්නේ. ඉතින් ඒකට සම්බන්ධ වෙලා නැත්නම් ඔයාලට ඒකත් mining කරගන්න පුළුවන්. දැන් නම් මේ coin එක mining කරගන්න බෑ. මේ කෝ කියන coin එක. එතකොට PI coin එක ඔයාලා දන්නවා $300 ගානකට ගියා. හැබැයි ඒක fake list එකක් listing එකක් කියලා මේ යාළුවගේ official එකේ Twitter එකේ සඳහන් කරලා තිබ්බා. ඒත් ඒක $300 ගානකටම ගියා. ඉතින් මේ mining කරගන්න දුන්න free mining කරගන්න දුන්න coin එක. ඉතින් මේකත් ඒ විදිහම එකක් තමයි ඔයාලට මේක $100ට ගියත් ඇති $300ටම යන්න ඕනේ නැහැ. ලොකු profit එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන ආයි මී කියන එකට යන්න මී කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් coin ටික තියෙනවා අන්න එතන ක්ලික් කරන්න මෙන්න මේ විදියට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන BTC තියෙනවා නම් ඔයාලගේ ඉස්සලාම ඒක සඳහන් කරන්න ඕන ඒක ඔයාලට withdraw කරගන්න පුළුවන් හැබැයි මෙන්න මෙතන BTC කියන එකෙන් ගියාට පස්සේ මෙතන withdraw යන්න පුළුවන්
මේ තියෙන්නේ මම මේක විඩ්‍රෝ ගත්ත ඒවා. මෙන්න මෙතන විඩ්‍රෝ ගියාට පස්සේ මිනිමම් BTC තියෙන්න ඕන 0.02. එතකොට මගේ දැනට තියෙන 0.03යි 1.2 ප්‍රමාණයක්. තව පොඩ්ඩයි අඩු. එතකොට මේක මට දැන් විඩ්‍රෝ කරන්න බෑනේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ට්‍රාන්ස්ෆර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ට්‍රාන්ස්ෆර් කියන එකෙන් ඔයාලගේ යාළුවගේ account එකට ඊමේල් එයාගේ රෙජිස්ටර් වුණ ඊමේල් එක මෙතන දාලා මෙන්න මෙතන අඩුම 0.03 එකක් ඔයාලට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. ඒ යාළුවගේ account එකට. එතකොට යාළුවගේ account එකේ තව ප්‍රමාණයක් ඇතිනේ. ඊට පස්සේ ඒ ඔක්කොමත් එක්ක ඔයාලට විඩ්‍රෝ කරගන්න. ඊට පස්සේ යාළුවගේ මේ ඔයාගේ අදාළ BTC ප්‍රමාණය Bitcoin ප්‍රමාණය ඉල්ල ගන්න පුළුවන් යාළුවගෙන්. එතකොට ওই විදිහට විඩ්‍රෝ ගන්නත් පුළුවන්. ඔයාලගේ මේ BTC පොඩි ප්‍රමාණයක් තියෙනවා නම් ඉතින් ඕනනම් මාව සම්බන්ධ කරගන්න. එහෙම ටිකක් සැලකිය යුතු ප්‍රමාණයක් තියෙනවා නම් ඔයගොල්ලොන්ගේ පොඩ්ඩක් මදි නම් මාව සම්බන්ධ කරගන්න. මගේ පොඩ්ඩක් මදි. අපිට පුළුවන් මේ විදිහට ට්‍රාන්ස්ෆර් කරලා විඩ්‍රෝ එකක් ගන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා මයිනින් කරගත්ත කොයින් එක මෙතන බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලා අර විදිහට ඇඩ්‍රස් එක අර කන්ට්‍රි එක සිලෙක්ට් කරගෙන ආවනම් මෙන්න මේ විදිහට ලින්ක් ඇඩ්‍රස් කියලා විඩ්‍රෝ ඇඩ්‍රස් කියලා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන ඔයාලගේ මෙයාලා සඳහන් කරලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලට දැන් මේක ඇඩ්‍රස් එක සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මෙයාලා ඉස්සරහදී අප්ඩේට් එකක් දෙයි. 125 ගානේ මාසයකට 125 ගානේ ඔයාලට මේකේ විඩ්‍රෝ කරගන්න පුළුවන් monthly. එතකොට මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා notice එකක්, important notice එකක්. මෙන්න මෙතන ඔයාලට please don't use code deposit address from any exchanges. ඉතින් exchange වල තියෙන address මෙන්න මේකට කිසිසේත්ම දෙන්න එපා කියලා මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයාලගේ private wallet වල ඒ වගේ ඒ කියන්නේ MetaMask, Trust Wallet, Bitkeep Wallet අන්න ඒ වගේ wallet වල විතරයි address මෙන්න මෙතනට ඉල්ලන්නේ. අර වගේ දුන්නොත් ඔයාලගේ asset එක loss වෙන්න පුළුවන් withdraw කරන්න යද්දී. ඒක නිසා මේක තුන් පාරම මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් important නිසා තමයි එහෙම සඳහන් කරන්නේ. එතකොට මෙන්න මෙතන තව එකක් සඳහන් කරලා තියෙනවා ඔයාලට මේ ඇඩ්‍රස් එක තුන් පාරක් වෙනස් කරන්න පුළුවන් කියලා. ඉතින් එහෙම වුණොත් ඊට පස්සේ ඒක loss වුණොත් ඔයාලට account එක lock වෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. අර wallet වල private key word 12ම අරන් තියාගන්න කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒවා loss වුණොත් මෙතන fund එකේම loss වෙනවා කියලා මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙයාලා තුන් පාරක් chance එක දීලා තිනවා අපිට ඕන නම් මේක වෙනස් කරගන්න. හරි. එතකොට දැන් ඔයාලට මෙන්න මේක මම කරන හැටි දැන් කියලා දෙන්නම්. ඔයාලට ඕන නම් MetaMask එක use කරන්නත් පුළුවන්. නැත්නම් Bitkeep එක වගේ use කරන්නත් පුළුවන්. Trust Wallet එකේ නම් Trust Wallet account එකක් තියෙනවා නම් ඔයාලා Bitkeep account එකක් හෝ එහෙම නැත්නම් MetaMask account එකකට ඔයාලගේ wallet එක import කරගන්න. import කරගෙන ඒකෙන් කරන්න පුළුවන්. Trust Wallet එකක් MetaMask එකක් අලුතෙන් හදන්න ඕනේ නැහැ. මෙයාලා කියලා තියෙන MetaMask එක add කරන්න කියලා තමයි. එහෙම ඕනේ අපිට Bitkeep එක හෝ ඔයාලගේ තියෙන Trust Wallet එක ඒකේ address එක උනත් දෙන්න පුළුවන්. හරි. ඔයාලට මම දාලා තියෙනවා මෙන්න මෙතන අපේ Telegram channel එකේ මේක කරන විදිය. මේ මෙයාලගේ main net එක add කරගන්න විදිය. ඉතින් මෙන්න මෙතන මම details දාලා තියෙනවා. මෙතනින් ඔයාලට copy කරලා මේක මෙන්න මේ විදියට මෙතනින් copy කරලා මේක add කරගන්න පුළුවන් ඔයාලගේ wallet එකට, private wallet එකට. එතකොට add කරගන්න දන්නේ නැත්නම් මෙන්න මෙතන මම link එකක් දාලා තියෙනවා. එන්න එකකින් යන්න. MetaMask එකකින් තමයි ඒක add කරගන්න විදිය එතන සඳහන් කරලා තියෙන්නේ. මම අනිත් එකේ Bitkeep එකේ වගේ use කරනකොට කොහොමද add කරගන්න කියලා දෙන්න. මෙන්න මෙතන මේ link එකෙන් ආපුවම ඔයාලට කරන විදිය මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. මේ MetaMask එකේ තමයි මේක කරන විදිය සඳහන් කරලා තියෙන්නේ. මෙතන ඔයාලගේ wallet එකට ගිහිල්ලා මෙතන click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන add network යන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන fill කරන්න තියෙන ඒවා ටික මෙන්න මෙතනින් දාලා තියෙනවා. එතනින්ම ඕන copy කරගන්නත් පුළුවන්. නැත්නම් මම post එකෙත් දාලා තියෙනවා. ඒක මේවා ටික මෙන්න මෙතනින් දීලා ඊට පස්සේ save කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක මෙයාලගේ main net එක add වෙනවා. හරි. හරි මම ඔයාලට දැන් Bitkeep වගේ wallet එකකින් කොහොමද මේ add කරගන්න කියලා දෙන්නම්. Trust Wallet එකේ මේක add කරගන්න බෑ. ඔයාලට
metamask එහෙම නැත්නම් මේ වගේ bitkeep wallet එකක් තියෙන්න ඕන. හරි. එතකොට මේ විදිහට ඔයාලගේ bitkeep wallet එක open කරගන්න trust wallet එකේ නම් අර මම link එකෙන් දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා බලාගෙන කරන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා ඇඩ් කරගත්ත එකක් ඔයාලට පෙන්වන්න. මෙන්න මෙතන network එක මම තෝරගන්නවා. මේ විදිහට මේ තියෙන Crow blockchain කියලා අන්න එක තමයි මෙයාලගේ main net එක. මේ විදිහට coin එකත් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද ඇඩ් කරගන්නේ කියලා. තව එකක් මම මෙතන වෙන wallet එකක් තෝරගන්න. මෙන්න මේක මම තෝරගන්න. හරි. හරි ඔයාලට bitkeep wallet එකක් නැත්නම් ඔයාලට මේක ඔයාලගේ trust wallet එකේ import කරගන්න පුළුවන් අර word 12 import කරගෙන. එතකොට මෙන්න මෙතන network කියන එක තෝරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන add main net කියලා එකක් තියෙනවා. ඒක තෝරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන custom net කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන view all custom net කියන එක මේ විදිහට ක්ලික් කරන්න. මෙන්න මෙතනින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට ඒකෙන් ගියාට පස්සේ මෙන්න මෙතන add manually කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහටම අර metamask එකේ තිබ්බ විදිහටම මෙන්න මෙතනින් ඒ අදාළ details එක මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. මම දැන් මේකේ විස්තර ටික මේක ඇඩ් කරගන්න ඕන ටික මෙන්න මෙතන සඳහන් දාලා තියෙනවා. මෙන්න මෙතනින් copy කරගෙන ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතන name එකට මේක දෙනවා. ඊට පස්සේ RPCURL කියන එකට මෙන්න මෙතනින් එක දෙනවා. ඊට පස්සේ chain ID කියන එකට මෙන්න මේ ඉලක්කම් ටික දෙන්න ඕන. ඊට පස්සේ token එකට මෙන්න මේ co කියන symbol එක තමයි දෙන්න ඕන. ඊට පස්සේ blockchain explorer කියන එකට මෙන්න මෙතන යටින් URL එක දෙන්න ඕන. link එක. හරි. එහෙම දීලා ඊට පස්සේ පුළුවන් මෙන්න මෙතන confirm දෙන්න ඔයාලට. confirm දුන්නාට පස්සේ ඔයාලගේ wallet එකේ password එක ඉල්ලනවා. ඒක දීලා ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට add කරගන්න. හරි. ඔන්න ඔයාලගේ මෙයාලගේ Crow එකේ blockchain එක main net එක මේ විදිහට add වෙලා තියෙනවා. දැන් ඔයාලගේ address එක වෙන්නේ මෙන්න මේ address එක. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට blockchain එක තෝරගන්නත් පුළුවන්. මෙන්න මේක තමයි address එක. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන address එක copy කරගන්න. මේ address එකම තමයි ඔයාලගේ BNB BSC address එක එහෙම නැත්නම් Ethereum address එක වෙන්නේ. same address එක. මෙතනින් address එක copy කරගන්න. හරි. ඊට පස්සේ මෙතන app එකට ඇවිල්ලා මේ කියන එකට ගිහිල්ලා මෙතනින් coin එක select කරගෙන මෙතනින් coin එක select කරගන්න කෝ කියලා. හරි. මේකට ආවට පස්සේ මෙතන link withdraw address කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මෙතන address එක දෙන්න තියෙනවා. address එක දීලා මෙතන asset password එක ඔයාලගේ withdraw කරන්න දෙන password එක ඔයාලට මතක ඇති account එක හදාගද්දි මෙතන asset password එකක් ඔයාලට set කරගන්න තිබ්බා. ඉතින් සමහර අයට මේක මතක නැහැ. ඉතින් අනිවාර්යෙන් මේක මතක තියෙන්න ඕන මේක කරගන්න නම්. ඉතින් බැරි වෙලාවත් මතක නැත්තම් ගොඩක් අය මේක වීඩියෝ වල මම දැක්ක මේක ගැන සඳහන් කරලා තිබෙන්නේ නැහැ. මේක මතක නැත්තම් බැරි වෙලාවත් ඔයාලා මේ විදිහට මේ කියන එකට ඇවිල්ලා මෙතන personal setting කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන asset password කියන එක මෙතනින් තෝරගන්න. change password නෙමෙයි asset password කියන එක. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඕන නම් පරණ එක මතක නම් අලුත් එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. password එක වෙනස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන මතකම නැත්නම් මෙන්න මෙතන forget password කියන එක ක්ලික් කරගන්න. මේක ක්ලික් කරත් ඔයාලා reset කියලා දුන්නොත් පැය 24ක් යනකම් ඔයාලට withdraw කරන්න බෑ. හරිද? පැය 24කින් පස්සේ තමයි දවසකින් පස්සේ තමයි withdraw කරන්න පුළුවන් වෙන්නේ. මෙතනට reset ගිහිල්ලා ඔයාලට ඒක අලුත් password එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා දාන මේ password අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න ඕන. නැත්නම් හරියන්නේ නැහැ නේ. මුකුත් කරගන්න බැරි වෙනවා. හරි. ඉතින් අර විදිහට ගිහිල්ලා දැන් ඔයාලට අතන address එක save කරගන්නයි තියෙන්නේ. මෙන්න මෙතන address එක දීලා ඔයාලට password එක දීලා save කරගන්නයි තියෙන්නේ.
හරි මෙන්න මෙතන මම ක්ලික් කරගන්නවා ඊට පස්සේ මෙතන කන්ෆර්ම් දෙනවා හරි ඊට පස්සේ ඊමේල් එකට මෙන්න මේ විදිහට කෝඩ් එකක් එනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා ඒක දීලා තමයි අපි වැඩේ කරගන්න ඕන හරි මෙන්න මෙතන කෝඩ් එක ඇවිල්ලා තියෙනවා ඔයාලට ඊමේල් එකට ගිහිල්ලා බලන්න පුළුවන් ඊට පස්සේ මෙතන කෝඩ් එක කොපි කරගෙන මෙන්න මෙතනට දීලා කන්ෆර්ම් දෙන්නයි තියෙන්නේ මෙන්න මේ විදිහට හරි ඊට පස්සේ මේ විදිහට එකක් එනවා මේක ස්ටාර්ට් දෙන්න ඊට පස්සේ ඔයාලට ෆේස් වෙරිෆිකේෂන් එකක් මේ විදිහට ඉල්ලනවා හරි මේ විදිහට ඔයාලා එතන වෙරිෆිකේෂන් එකක් කරගන්න ඕන එතන සඳහන් කරලා තියෙනවා ඔයාලගේ ෆේස් එක එතන කියන විදිහට හරවන්න තමයි තියෙන්නේ ඒකත් ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන් හරි ඔයාලා මේ විදිහට ඇඩ් කරගත්තා නම් මෙතන සක්සස්ෆුල් ලින්ක් කියලා වැටෙනවා එහෙම වැටෙන්න ඕන ඒක ඔයාලා හරිද කියලා බලන්න මේ විදිහට බෑක් ගිහිල්ලා ඇප් එක එහෙම ක්ලෝස් කරලා බෑක් යන්න බෑක් ගිහිල්ලා මේ විදිහට බෑක් ගිහිල්ලා ඔයාලා ආයේ ඇප් එක අරන් බලන්න මෙන්න මෙතන ඇප් එක අරන් බලන්න මේ විදිහට ඇප් එක අරන් බලලා අර coin එක select කරලා මේ විදිහට ඒකට යන්න ඊට පස්සේ මෙතන ආයේ link address කියන එකට ගියාට පස්සේ ඔයාලගේ address එක මේ විදිහට වැටලා තියෙනවා නම් ඔන්න හරි ඔයාලගේ හරියට address එක මේ විදිහට link වෙලා තියෙනවා දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඒ විදිහට link වුණා නම් මෙන්න මෙතන address ඔයාලට තුන් පාරනේ මෙතන සඳහන් කරලා තිබේ දැන් දෙපාරක් කියලා මෙතන 2 times කියලා වෙනස් වෙලා තියෙනවා ඔන්න ඔය විදිහට තමයි හරියට ඇඩ්‍රස් එක ලින්ක් කරගන්නේ. ඉතින් ගොඩක් කට්ටිය වීඩියෝ කරලා තිබ්බා. ඇඩ්‍රස් එක මේවා කරගන්න විදිය ඇඩ් කරගන්න විදිය. ඉතින් ඔන්න මම සම්පූර්ණ විස්තරය ඔයගොල්ලන්ට ඊට අමතරව සම්පූර්ණ විස්තරය කියලා දුන්නා. නොදන්නම කෙනෙක්ට වුණත් කරගන්න විදිය. හරි එහෙනම් ඔයාලා යාඩ්‍රොප් එහෙම කරන්න කැමති නම් අපේ Telegram channel එක තියෙනවා ඒකට join වෙන්න. ඉතින් ওই ටික තමයි වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. වීඩියෝ හොඳ නම් වීඩියෝ like කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම ජය වේවා.